ඔයාලා යන යම තැනට ඔයාලගේ කැමරාස්, ට්‍රයිපෝඩ්, gimbal, mic වගේ දේවල් අරන් ගිහපු කාලේ දැන් ඉවරයි. It's anybody's race. Can anyone catch Milangeni? Oh, maybe somebody can. It's an on cameraman on his shoulder. Just incredible. Milangeni will get the gold. The cameraman the gold. DJI විසින් මේකට හොඳ සොලියුෂන් එකක් විදියට මෙන්න මේ මිනි පැකේජ් එක හඳුන්වලා දීලා තියෙනවා. Introducing DJI Osmo Pocket 3. DJI ලගේ අලුත්ම අලුත් මේ කැමරා එකේ 1 inch නවීන සෙන්සර් එකක් දැක ගන්න තියෙනවා. ඔයත් මේ කැමරා එකෙන් ස්ලෝ මෝෂන් වීඩියෝස් රෙකෝඩ් කරනවා නම් ඔයාටත් හැකියාව තියෙනවා 4K Ultra HD quality එකෙන් මේ වීඩියෝ ෂූට් කරන්න. ඒ වගේම තමයි පරිසරයේ ගිල්ල තියෙන ශබ්ද මතු කරලා රෙකෝඩ් කරන්න පුළුවන් මයික්‍රොෆෝන් පද්ධතියක් මෙන්න මේ කැමරා එකට ඇටච් කරලා තියෙනවා. මේකේ තියෙන තවත් විශේෂ දෙයක් තමයි horizontal and vertical යන දෙවිදියටම ෂූට් කරන්න පුළුවන් rotatable screen එක. ඒ වගේම තමයි මේ කැමරා එකට ඕනෑම දෙයක් ඉක්මනින් ફોකස් කරගැනීමේ හැකියාව තියෙනවා. With a take it anywhere design, Pocket 3 gives anyone the power to create. Well, almost anyone. මේ අලුත්ම අලුත් කැමරා එක විනාඩි 15කින් 80ක් පමණ ටාච් කරන්න පුළුවන් හැකියාවක් තියෙන කැමරා එකක් කියලා DJI ලා කියනවා. පහසුවෙන් හසුරවන්න පුළුවන් 3-axis gimbal එක DJI Osmo Pocket 3 එකට ඇටච් වෙලා තියෙනවා. ස්ක්‍රීන්ෂොට් යන විශේෂාංගත් මේ කැමරාව යූස් කරන අයට භාවිත කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඕනෑම මොන ස්වයංක්‍රීයව හඳුනා ගැනීමේ හැකියාව මේකට තියෙන ඉඳ කැමරාව හරහා මහන්සි වෙන්න ඔයාට ඕනේ වෙන්නේ නැහැ. අමතර බැටරි පැක් එකකුත් මේ කැමරාව මිලදී ගන්න ඔයාට ෆ්‍රී හම්බ වෙනවා. low light performance එකත් මේ කැමරාවේ ඔයාලට දැක ගන්න පුළුවන්. Osmo Pocket 3 is made for any moving moment.